Hello my darlings. ඔයාලා දන්නවා හැම මාසෙම පළවෙනිදා අපි කුරුඳු පිඹින රිචුවල් එක කරනවානේ. ඉතින් අදත් අපි කුරුඳු පිඹින රිචුවල් එකත් එක්කම තවත් රිචුවල් එකක් මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ තමයි ලුණු පිඹින රිචුවල් එක. ඉතින් අපි බලමු ඒක කොහොමද අපි කරන්නේ කියලා. ඉස්සෙල්ලාම හැමදාම වගේ අපේ වම් අතේ ෆේහු සංකේතය නිල් පාටින් නැත්තම් කොළ පාටින් මේ විදියට ඇඳගෙන මනි කෝඩ් එක 5207418 කියන මනි කෝඩ් එක අපි මේ විදියට ලියා ගන්නවා. රයිට්? ඊට පස්සේ අපේ දකුණු අතේ කළු පාටින් අපි ඇල්ගීස් රූන් සංකේතය ඇඳ ගන්නවා ආරක්ෂාවට. අඳින රූන් සංකේතය තමයි මේක. ඕකේ. ඉතින් මේක ඇඳගත්තට පස්සේ අපි අපේ වම් අතට කුරුඳු කුඩු නැත්තම් මනි පවුඩර් චුට්ටක් අරගෙන අපේ ප්‍රධාන දොර ළඟ හිටගෙන ඇතුල් පැත්ත හැරිලා, ගෙදර ඇතුල් පැත්තට හැරිලා අපේ මේ කුරුඳු ටික ගේ ඇතුළට පිඹින්න කලින් අපේ ජීවිතේට, අපේ ගෙදරට මේ මැයි මාසයේදී අපි බලාපොරොත්තු වෙන සාර්ථකත්වය මොන වගේද කියලා හිතන්න ඕනේ. ඒ කියන්නේ සාර්ථකත්වය අපේ ගෙදරට ආකර්ෂණය වෙලා, අපේ වැඩ සාර්ථක වෙලා, අපේ ජීවිත සාර්ථක වෙලා මොන විදිහටද ඒ දේවල් වෙන්න ඕනේ කියලා හිතලා ඔයාලට පුළුවන් මේ කුරුඳු එක ගෙදර ඇතුළට පිඹින්න. ඕකේ ඊට පස්සේ අතේ ඉතුරු වෙන ටික හිස් මුදුනේ තවරන්න. ඕකේ ඊට පස්සේ දකුණු අතේ ඇල්ගිස් රූන් සංකේතය ඇඳපු අතට ලුණු කුඩු චුට්ටක් මේ විදිහට අරගෙන දොරකඩ හිටගෙන එළිය පැත්ත බලාගෙන, ඕකේ ගෙදරින් එළිය පැත්ත බලාගෙන මේක පිඹින්න කලින් ඔයාලගේ ගෙදරට එන්න තියෙන කරදර බාධක ඍණ ශක්තිය නැස්වා කටව හැම නරකක්ම නැති වෙලා යන්න. ඒ දේවල් වලින් ඔයාලගේ ගෙදර ආරක්ෂා වෙන්න, ඔයාලා ආරක්ෂා වෙන්න කියලා හිතලා මේ ලුණු කුඩු ටික එළියට පිඹින්න. ඕකේ? ඉතින් පෝස්ට් එක අනිවාර්යෙන්ම කියවන්න, වැඩි විස්තර ඒකේ තියෙනවා. Right? Thank you so much. Bye bye.